වීඩියෝ එකට. ඔන්න ගයිස්, ඉස්සරලම බලා ගන්න පුළුවන් සුපිරිටම ඩිසයින් කරලා තියෙනවා බැනර් එකක්. ඒක සුපිරිටම ඩිසයින් කරලා තියලා තියෙනවා ජෝකර් නම දාලා. ඒක සුපිරි ඩිසයින් කරලා තියෙනවා. ඔන්න ඔය ලූට් බොක්ස් එකක් බලා ගන්න පුළුවන් ජෝකර් ෆීල් එකේ තියෙන ඩ්‍රෝන් බීච් එක. ඒක සුපිරිටම ඩිසයින් එකක් දාලා තියෙනවා. ඔන්න ඔය බෑග් එකේ ස්කින් එකටත් තියෙන සුපිරිම ස්කින් එකක්. තවත් ඒ වගේම සුපිරිම ඩිසයින් එකක් කරපු ග්ලූ වෝල් ස්කින් එකක් බලා ගන්න පුළුවන්. පේනනේ සුපිරිම පාරක් තමයි ඉතින්. ඒක සුපිරිම ඩිසයින් කරලා තියෙනවා වෝල් ස්කින් එකක්. පේනනේ ගෝල්ඩ් ෆීමේල් වල තුනක් දාලා සුපිරිම ඩිසයින් එකක් දාලා තියෙනවා. ඒන්ට තියෙන සුපිරිම මල්ලි මේ ස්කයි එකක් දාලා තියෙන හතර දෙනා නම් යන්න පුළුවන් ඉන්නේ මල්ලි මේ ස්කයි එකක්. ඒක සුපිරිම ඩිසයින් එකක් දාලා තියෙනවා. පේනවනේ ගෝල්ඩ් විදිහටත් තියෙනවා, වයිට් විදිහටත් මාරු වෙනවා. පේනවනේ සල්ලි විදිහේ සුපිරිම ඩිසයින් එකක් දාලා තියෙනවා ඒකත්. ඔන්න ගයිස් ඇනිමේෂන් එකක් බලා ගන්න පුළුවන් සුපිරිම ඩිසයින් එකක් දාලා තියෙනවා. ඊට පස්සේ ගයිස් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ පෙට් ස්කින් එකක් ඩිසයින් කරලා තියෙනවා සුපිරියටම වයිට් සහ ගෝල්ඩ් කලර් විදිහට පෙට් ස්කින් එක ඩිසයින් කරලා තියෙනවා සුපිරියටම. ඒකත් පාරක්. ඔන්න එහෙනම් ඉස්සරහට බලා ගන්න පුළුවන් ගෝල්ඩ් ක්‍රිමිනල් ඔන්න ඔය වගේ තමයි ඩිසයින් එක තියෙන්නේ. බැට් ස්කින් ඩිසයින් එකක් දීලා තියෙනවා. පේනවනේ ගයිස් දෙකකම පාරක් තමයි මේ පේනවනේ සල්ලිත් වැටෙනවා ගෝල්ඩ් විදිහටත් මාරු වෙනවා දෙකම කවලම් වෙලත් මාරු වෙන ස්කින් එක. පේනවනේ ගෝල්ඩ් සහ වයිට් කලර් තමයි දැක ගමන් ආස හිතෙනවා ගන්න. ඔයාලත් ගන්නවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. තවත් ඒ ගමන් කිට් බන්ඩල් බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. පේනවනේ ගෝල්ඩ් ක්‍රිමිනල් ඩිසයින් එකක් තියෙන ඔන්න ඔය විදිහට බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඒ කියන්නේ මාරම ලුක් එකක් තියෙන්නේ. අදට යන්නම් මගේ බොක්කල සෙට් එක ඉස්සරහට සුපිරි සුපිරි වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් ඕල් දාලා තියාගන්න..